Shalom, shalom from near the border of Gaza. It's good to see you, prayer warriors. Thank you so much for standing for us right now. Time මේක අපි ගාස තීරයේ ගාස බෝඩර් එකේ ඔබට දකින්න පිටිපස්සේ තියෙන යුද යන්ත්‍ර මෙතුමා විශේෂ බලකායේ නායකයෙක්. So we're an elite unit. Our job is to dismantle the tunnel threat and also dismantle Hamas, the terror organization, remove them, and to rescue the hostages. එතකොට මෙතුමාගේ ප්‍රධාන කාර්ය වෙලා තියෙන්නේ ඒ බිම් ගෙවල් සම්පූර්ණයෙන්ම ක්‍රියාවිරහිත කිරීම සහ හොස්ටේජස්ලා ඒ කියන්නේ ශරීර ප්‍රාණාපකරුවන් නිදහස් කිරීම සහ හමාස් සම්පූර්ණයෙන්ම අතුගාලා දැමීම. I just want to thank you for standing as watchmen for the house of Israel, for the people of this land who have come under such grotesque and vile terror. මෙතුමා කියා සිටිනවා ඊශ්‍රායල මේ වගේ ක්‍රූර හිංසනික ත්‍රස්තවාදය හරහා ආපු අවස්ථාවේදී ලංකාවේ මේ තියෙන දායකත්වය පුදුම ලෙස ගරු කරනවා. Our unit is an elite unit, and my name is Sergeant Major Chaim Mailspin. Us and our troops, thank you for praying for the soldiers and for the hospital workers and for all the innocent people that are involved in this. Chaim Mailspin කියන්නේ විශේෂ හමුදාවේ ඒගොල්ලන් විශේෂිතව ඉස්සරහටම ගාසා තීරයේ ත්‍රස්තවාදීන් මෙතුමන්ල තමයි ඉස්සෙල්ලාම මූණ දෙන්නේ. ඔහුගේ කමාන්ඩ් එකේ මූලිකයෙක් ඔහු කියා සිටිනවා හමුදාවට සහ ඉස්පිරිතාල සහ ප්‍රාණාපකරුවන් සහ මුළු රටටම කරන ඒ දායකත්වය අපි නැගී සිටිනවා කියන එක ඒගොල්ලන්ගේ පුදුම ශක්තියක් හැම යාඥාවක්ම පුදුම ශක්තියක්. I believe in the God of Israel, the Lion of Judah. And I know that we are one of the most humane armies in the world with dropping the leaflets in Arabic. Please get away from the terrorists so we can remove the terrorist threat. Going to the televisions, going and writing SMSs on the phone, sending every flyers from the airplanes to keep innocents from being caught up in this. මෙතුමන්ලා කරන්නේ මානුෂික මෙහෙවරක්. ඒගොල්ලන් හැම ෆෝන් එකකට පෙර පණිවිඩ එවනවා එළියට යන්න. මොකද අපි මෙන්න මේ ත්‍රස්තවාදී ප්‍රහාර ත්‍රස්තවාද හැම යුද උපක්‍රමයක්ම ඒක නිෂ්ක්‍රිය කරන්න බෝම්බ දාන්න ඉස්සෙල්ලා ඒගොල්ලන් SMS යවනවා, ඒගොල්ලන් පත්‍රිකා දානවා, ඒගොල්ලන් හැම අවස්ථාවක්ම ගන්නවා මානුෂික මෙහෙවරේදී ජීවිත බේරා ගන්න. මුළු ලෝකෙම මානුෂික හමුදාවක් වශයෙන් දකින්නේ ඊශ්‍රායලි IDF එක. I'm telling you something, there's a line being drawn in the sand like this, a line being drawn in the dirt. මේ වගේ මායිමක් ඒගොල්ලන් හදනවා. And people that stand for freedom, people that stand with the God of Israel and for his word are standing on one side, and those that are standing against are on the other side. එතකොට මේක හොඳ සහ නරක සංග්‍රාමයක්. ඒ කියන්නේ ඊශ්‍රායලයත් සමග නැගී සිටින අයත් අතර වෙනසකුත් ඊශ්‍රායලට එරෙහිව නැගී සිටින අය අතර වෙනසකුත් ත්‍රස්තවාදය සහ වදහිංසනය වෙනුවෙන් නැගී සිටින සෙනග ඊශ්‍රායලට එරෙහිව නැගී සිටි. So on behalf of free people everywhere, on behalf of Israel and the innocent people everywhere, we want to say stand in the gap in prayer with us, Sri Lanka. Stand strong in intercession, Sri Lanka. ධර්මිෂ්ඨකම වෙනුවෙන් නැගී සිටින සදාචාරය සහ සාර ධර්ම වෙනුවෙන් නැගී සිටින සෙනග අනිවාර්යෙන් ඊශ්‍රායල් සමග නැගී සිටින්න. ඔබගේ දායකත්වය ඔබගේ නැගී සිටීම සහ ඔබගේ යාඥාව ඊශ්‍රායල් වෙනුවෙන් කවදාවත් නවත්තන්න එපා. The enemy thinks that terror will win and evil will win, but it won't. What's going to happen is Isaiah 60. What's going to happen is also the ships of Tarshish will bring the Jewish people home. Amen. එතකොට ඔහු කියා සිටිනවා අනිවාර්යෙන් යෙසායා 60 නැවත වතාවක් වෙනවා මෙච්චරන් ත්‍රස්තවාදය වනසගෙන ගියත්
අනිවාර්යෙන් ධර්මිෂ්ඨකම ජයග්‍රහණය කරන්න යනවා. ඔහු කියා සිටිනවා නැවත වතාවක් ඊශ්‍රායලය සහ ශ්‍රී ලංකා අතර පුදුම තාර්ෂිෂයේ සම්බන්ධකම නැවත වතාවක් අපි ගොඩනගන්න යනවා. ඊශ්‍රායලය වෙතට තාර්ෂිෂී නෞකාවලින් ඊශ්‍රායලයේ විසිරී ගිය සෙනග නැවත වතාවක් පැමිණෙන්නට යනවා. The lion of the tribe of Judah is on the battlefield again to defend his land and people. And guess what? You're part of it. You, the young lions, arise and stand in the gap right now. Thank you so much. යුදාවේ සිංහයා දැන් අනිවාර්යෙන් නැගී සිටිනවා සංග්‍රාමයට. මේ යුද්ධ අනිවාර්යෙන් ජයග්‍රහණය වෙත යනවා. නමුත් මේ යුදාවේ සිංහයා දැන් එක්වෙන්න යනවා තාර්ෂිෂී සිංහයන් සමග. ඉතින් මේ දෙපළ එකට යන අවස්ථාවේදී අනිවාර්යෙන් බලගතු විදිහට වැඩි වෙන්න යනවා. Thank you, prayer warriors, for standing on guard as the Lord has asked the watchmen to do. God bless you from Israel, from near Gaza border. යාඥාවෙන් නැගී සිටියට බොහොම ස්තුතියි. ගාසා බෝඩර් එකෙන් අපි ප්‍රකාශ කරනවා ලංකාවෙන් ලැබෙන මේ හදවත උණු වෙන මේ සපෝට් එක ඔයගලන් පුදුම ලෙස ගරු කරනවා.